මෙන්න දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියක්. තනිකඩ සරසවි සිසුන් සඳහා රුපියල් 10,000ක් වටිනා මාසික පෝෂණ මල්ලක් ලබා දීමට උසස් අධ්‍යාපන අමාත්‍යවරයා තීරණය කර තිබෙනවා. මේ පිළිබඳව වැඩිදුරටත් අවධාරණය කරමින් එතුමා පවසා සිටි. ඉතින් සා FM සින්දු කාමරයේ මේ පැයත් අපිත් එක්ක කෝලර් කෙනෙක් ඉන්නවා. අපි බලමු කවුද මේ කෝලර් කෙනා කවුද කියලා. මේ තමයි අපේ දේ රැකගෙන අලුත් දේ අරගෙන ටීවී අර බැර අතරින් නීති පීඨයට සුවහසක් ඉංජිනේරු සිසුන් බිහි කළ අපේ බයෝ පන්තිය. මෙවරත් තාක්ෂණවේදයේ දිවයිනේ ප්‍රථමයා බිහි කළ අකේෂ් සර්, ABC Galle, CDE Nugegoda. එසේනම් ප්‍රසංග වේදිකාවේ කවේ කවේ ඔබ ආදරණීය කටහඬ සදා නොමැකෙන කටහඬ ආරාධනයයි. යක්කු ගස් නගින මේ සුන්දර මධ්‍යම රාත්‍රියේ අපිව අසමින් ඉන්න හැකරැල්ලෙක් වගේ වෙලීගෙන ආදරයෙන් ඉන්න ඔයා වෙනුවෙන්මයි. මටත් මා අහිමිව යනවයි සිතූ කටුක කාර්තුවලදී පවා මා අසල සිටගත ප්‍රේමණීය ඔබටයි. යන්න ගිහින් වැඩක් බලාගන්න ටික්ටොක් එකේ ඉන්න නැතුව.